ගියා නිකන් ජාතික කණ්ඩායම වෙන්නේ නැතුව. මං ටක් ගාලා එනවා. උඹ බලන් හිටන් කොතනද? ටක් ගාලා එනවා මං. එයා එනකොට ඔක්කොම ඉවරයි අයියෝ. භයානක මර කණ්ඩායමක කියන්නකොට ජනකගේ කීර්තිය හානි කර දිය නොහැකි. කීර්තිය ආරක්ෂා කරගත යුතුයි. ඒ සඳහා මා සැඟවිය යුතුයි. ඒ සඳහා මා සැඟවිය යුතුයි. ජනක සියල්ල විමසිල්ලෙන් බලාගෙන ඉන්නේ මාල්ලි. ඒ ඔක්කොම කළු සුදු වෙලා බං පේන්නේ. හැබැයි බං උන්ගේ වැඩ නම් පිළිවෙලයි ඈ. කොට එක උඩ පැන පැන ගැහුවේ බං. හා ජනක අයියා. මල්ලි ගියේ කෝකුන් ගියාද? ඒ කැත්ති ගහනවා අම්මා කැත්ති ගහනවා. ඒ ගියාද ගියාද? උන් ගියා. කෝ කඩුව? ඒක තමයි මම මේ කියන්න ආවේ. අපේ අර පෙර පාසල් යන පොඩි එකා ඉන්නේ බං. ඌගේ මේ අල්ලපු පුටු එක මුගේ මේ පෑන් ඉරක් ඇන්දා කියලා උට කොටන්න කඩුව අරන් ගිහින් මොන්ටිසෝරියට. බලහන්කෝ ගෙදර බඩුවක් තියාගන්න බෑ. එතකොට ග්‍රැනේඩ් එක? ග්‍රැනේඩ් එක අනිත් එක.